ඉතින් මම පහළම අඩියේ ඉඳලා ජීවිතේ ඉහළටම ගොඩනගා ගත්තු කෙනෙක්. ඒ නිසා මම හිතනවා මේ චැනල් එක ඔස්සේ අපේ රටේ තරුණ තරුණියන්ට එහෙම නැත්නම් ඊළඟ පරම්පරාවට අනාගතේ බාර ගන්න ඉන්න අයට කොහොමද ජීවිතේ ගොඩනගා ගන්න කියන එක මේ චැනල් එක තුලින් කියලා දෙන්න. විශේෂයෙන්ම මට එහෙම කියලා දෙන්න අයිතිය තියෙන්නේ පැදුරේ ඉඳන් එහෙම නැත්නම් නැත්තට නැති තැන ඉඳන් ස්ටෙප් බයි ස්ටෙප් ජීවිතේ ගොඩනගාගෙන අන්තිමට මේ UK වලට පදිංචියට පවා එන්නට හැකිවීම තුලින් ඒ ලැබපු අත්දැකීම් තුලින් තමයි මම මේ චැනල් එක ඔස්සේ අපේ තරුණ තරුණියන්ට උපදෙස් දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ අනුව මම හිතනවා මේ චැනල් එකෙන් වැඩිහිටි වයසට පත් වෙන අවුරුදු 12, 13, 14 තමන්ට තමන්ව අඳුන ගන්න අමාරු, අඳුන ගන්න උත්සාහ කරන වයසේ පසුවන අය එතන ඉඳන් කොහොමද ක්‍රමානුකූලව ජීවිතේ ගොඩනගාගෙන මේ දිළිඳුකම, නැතිබැරිකම, අසරණකමෙන් උඩට ඇවිල්ලා කොහොමද සමාජයේ ඉහළින් ජීවත් වෙන්නේ කියන කාරණය මම මේ චැනල් එකෙන් ස්ටෙප් බයි ස්ටෙප් එහෙම නැත්නම් පියවරෙන් පියවර පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා.